මේ වගේ ගල් නම් ගහන්න නෑ බං කවුරු. වගේ ගල් බලහන් බං තනිකර පොල් කුඩු වගේ බල ගල් කුඩු විතරයි මේ සිමෙන්ති දාලා නෑනේ බං මොහොම දෙන්න එපා බං මිනිස්සුන්ට ගහලා හම්බ කරගෙන පොඩක් දරු පවුල් රකින්න නේද ඔය හම්බ කරන්න ගෙනිහිල්ලා. හම්බ කරගෙන ඉන්න දරු පවුල් වලට කන්න නේ දෙන්න නේ. ඔහොම කරන්න එපා බං. නෑ නෑ බං මං ඔය බොල බොස්ට ඇවිල්ලා මං කියන්නම්කෝ බොල වගේ මිනිස්සුන්ව ගන්න එපා කියලා වැඩ වලට. ඔහොම හම්බ කරලා බලන්න රෙදි පොන් වගේ මැෂින් එක තියෙනවා ගහන්න. මේ වගේ මහ ගෙනියන්න මේ රෙදි පොන් මේ ගල් මේ ගෙවල් හදන්න නෙවෙයි. දැන් ඔය එකන් ආයේ ගල් ටික ගල් ගලවන්න වැඩක් නෑ කොහොම හිටහන් බොල බොස්ට කියලා මම මේකට මේ රෙදි පොන් ගෙවල් හදන්න නෙවෙයි මේ මිනිස්සුන්ට කාලයක් පවතින මේ ගෙවල් හදන්න ගෙනියන්න. බං දීපන් මට වැඩක් නෑ බං ඔහොම කතා කරලා ඔහොම ගෙවල් හදන්න බං දරු පවුල් වලට කන්න දෙන්න නේද ගෙනියන්නේ. ඔහොම කරන්න එපා බං අසාධාරණ. නෑ උඹට මොකද්ද දෙන්න ඕනේ තියෙනවා මැෂින් එක ගිහලා ගහ ගන්න ඕන. ඔහොම ගහ ගන්නවා තමයි. ඔහොම දෙන්න එපා බං මිනිස්සුන්ට ඔහොම ඔහොම හම්බ කරලා වැඩක් නෑ කාට හම්බ කරන්නද? අසාධාරණම බලහන් බං බොලා පව් සිද්ධ වෙන්න පව් සිද්ධ වෙන්න. අනේ බං කට වහන් පව් සිද්ධ වෙන්න ඔහොම හම්බ කරලා කාලා වැඩක් නෑ. ඔහොම බං යන යන බොට ඕන මගුලක් කරගනි. ඔහොම වැඩක් නෑ උඹ ගෙදර පලයන්. ඔයි ඔයි වරෙන් වරෙන් උඹට විහිළුවක් කරේ ඔයි වරෙන්..